හෙලෝ යාළුවනේ, අපි බලමු එහෙනම් කැස්සට හෙම්බිරිස්සාවට කොහොමද ක්‍රොේෂියා භාෂාවෙන් කියන්නේ කියලා. කාශ්ලියෙම්, කාශ්ලියෙම්, ෂ ෂ කාශ්ලියෙම්, මට කැස්ස එනවා. නැත්තම් මට කැස්ස. ප්‍රේහ්ලාදියෝ සම්සේ, ප්‍රේ හ්ලාදියෝ සම්සේ, හ ප්‍රේහ්ලාදියෝ සම්සේ. දැන් පිරිමි කෙනෙක් කියනවා නම් ප්‍රේහ්ලාදියෝ කියලා කියන්න පුළුවන්. ගෑනු කෙනෙක් නම් ප්‍රේහ්ලාදිලා සම්සේ කියලා තමා කියන්නේ. හෙම්බිරිස්සාව හැදුනා. මිස්ලිම් දා සම් ස්ලෝමියෝ නෝගු. මිස්ලිම්, මිස්ලිම් කියන්නේ මම හිතන්නේ නැත්තම් මට හිතෙනවා. මිස්ලිම්. මිස්ලිම් දා සම් ස්ලෝමියෝ නෝගු. ස්ලෝමියෝ කියන්නේ කැඩුනා. නෝගු කියන්නේ කකුල. මම හිතන්නේ මගේ කකුල කැඩුනා. නැත්තම් ඔයාලට දාන්න පුළුවන් මිස්ලිම් දා සම් ස්ලෝමියෝ රූකු. මම හිතන්නේ මගේ අත කැඩුනා. එහෙම දාන්න පුළුවන්. එහෙනම් ඔය ටිකත් පාඩම් කරගන්න. මම මේ අද වෙලාව තියෙන අතරේ ඉක්මනට ඉක්මනට වීඩියෝ ටිකක් දාගන්නවා. එතකොට මේ මටත් ලේසි ඔයාලටත් ලේසිනේ ඔයා හිමීට බලා ගන්න පුළුවන් නේ. එහෙනම් මං ගිහිල්ලා එන්නම්.